ඔබමයි මා හදවතේ සතුටු සිනාවන් මතු කළේ, එය රසබර හැඟුමක් වෙයි සෑම දිනේ. රැඟුමක් වගේ මිහිරක් මැවේ හද ලං වුණේ ඔව් කැන්වස් රස රහසයි සෑම මුවේ. කෙළිබිමේ මිතු දම් මැවේ මිහිරටයි සිත දිව ගියේ, විඳින්න කැන්වස් දැන් සිනා. කොහොමද? රෑ හොඳට නින්ද ගියාද? අපොයි ඔව්, නින්ජා කොයිල් එක පැය 10කටත් වැඩිය පත්තු වෙන නිසා අපි කලින් මේකක් පත්තු කරලා නිදාගත්තා. මෙයාට නම් නින්ද ගිහින් නෑ වගේ. අපිව බලාගන්න ඉතින් කවුරුත් නෑනේ. අනේ පව්. ඉන්න. ඊයේ පත්තු කරපු නින්ජාගෙන් කොටසක් මං ඉතුරු කරගත්තා. ඔයාට. නින්ජා පැය 10කටත් වඩා දැල්වෙයි. පැනලා දෙනවා. ආ, මෙයානේ පත්තු වෙලා තියෙන්නේ. තිකිරි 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 ලියා වේදිකාව උඩට ගියා. කවිය මතක නැතුව ගියා. තිකිරි නිසා හොඳට ගියා. කොහොමද ටිකිරි මොලේ? ඔක්කොම හරිනේ? මුද්ද ඔයා ළඟනේ? ඔව් මං ගාව. ආ යන් යන් වෙලාව හරි. මොන හරි කරන්න ඉක්මනට. ආ ලන්ඩන් වල Albert uncle. Hello Albert uncle. Suresh 50,000ක් එවන්න පුළුවන්ද මේ දැන් වෙස්ටර්න් යුනියන් එකේ? හදිසියකදී රටකින් රටකට මුදල් එවන්න යවන්න අවශ්‍ය නම් සෙලන් බැංකුවේ වෙස්ටර්න් යුනියන් සේවය තියෙනවා. ඔබට පහස සෙලන් බැංකු ශාඛාවකට ගිහින් ලෝකේ රටවල් 136ක වෙස්ටර්න් යුනියන් මධ්‍යස්ථාන සමග විනාඩි ගණනකින් මේ වගේ ගනුදෙනු කරන්න පුළුවන්. දැන් මුදු මාරු කරගන්න.